රසක් කියන්න. මගේ පුංචි පැංචා මට කරදර කරන්නේ නැතුව රාත්‍රිය පුරාවටම එක දිගට සුව පහසු නින්දක් ලබන්නේ කොහොමද කියලා දන්නවද? මෙන්න මෙයා. මෙන්න මෙයා නිසා තමයි මගේ පුංචි පැංචා මට රෑට කරදර කරන්නේ නැතුව එක දිගට සුව පහසු නින්දක් ලබන්නේ. ෆාලින්. ෆාලින් ඩයපර්. ඉතින් ගොඩක් අම්මලා මගෙන් අහලා තිබුණු දෙයක් තමයි පුංචි පැටියට හොඳම ඩයපර් වර්ගය මොකක්ද කියලා. ඉතින් මේ ෆාලින් බ්‍රෑන්ඩ් එකේ එන ඩයපර් එක මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අනිත් ඩයපර් වලට වඩා මේ ඩයපර් එකේ තියෙන විශේෂත්වය තමයි රාත්‍රියේදී පුංචි බබාට මේ ඩයපර් එක යූස් කරාට පස්සේ පුංචි බබාට සුව පහසු නින්දක් සහ ලොකු කාලයක්, ඒ කියන්නේ පැය 4ක 5ක වගේ එක දිගට නින්දක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ ඩයපර් එක ලං කරලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ බලන්න. මෙන්න මේ යෙලෝ කලර් මාක් එක. මේ තියෙන්නේ මේ යෙලෝ කලර් මාක් එක සාමාන්‍යයෙන් පුංචි පැටියා 4-5 වතාවක් විතර මූත්‍රා කරාට පස්සේ මේක බ්ලූ කලර් වෙනවා. ටික ටික මේ බලන්න මේක මෙහෙම පිටිපස්සට වෙනකන් තියෙනවා. මෙන්න මේ ලයින් එක උඩට වෙනකන් අපිට යනකම් මේ ඩයපර් එක අඳලා තියන්න පුළුවන් කිසිම අපහසුතාවයක් පුංචි පැටියට මතුවෙන්නේ නැහැ. ඉතින් ඔයත් හොඳ බ්‍රෑන්ඩ් එකක් තෝරනවා නම් ඔයාට පුළුවන් මේ ෆාලින් බ්‍රෑන්ඩ් එකේ එන ඩයපර් යූස් කරලා බලන්න. මගේ වීඩියෝ එක ඉවරටකම් බලපු ඔයාලට අද මං ඔෆර් එකක් දෙනවා. ෆාලින් බ්‍රෑන්ඩ් එකේ මේ ඩයපර් 80 පැක් එකක් ගත්තොත් 35ක ලොකු ඩිස්කවුන්ට් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. මෙයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔඩර් එකක් දාන්නත් පුළුවන්. නැත්නම් Facebook page එක මම මෙන්න මෙතනින් දාන්නම් උඩින්. Facebook page එකට ගිහිල්ලා මැසේජ් එකක් දැම්මම ඔයාට ගෙදරටම ඩෙලිවර් කරගන්න පුළුවන්. අමතක කරන්න එපා ඔයාගේ පැංචාගේ සුව පහසුව ගැන. දැන්ම ගිහිල්ලා ඔඩර් එකක් දාලා ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න.